හෙලෝ, ඔන්න අද අපි යන් මම නෙමෙයි මෙයා. අපි නෙමෙයි මෙයා. Sorry. මෙයා හදන්නේ ගර්ල්ස් ලගේ බොඩි පාර්ට්ස් රේට් කරන්න. 1 to 10 rate කරන්න තියෙන්නේ ගර්ල්ස් ලගේ බොඩි පාර්ට්ස්. අපි බලමු. හරි, මුලින්ම තියෙනවා අපි කටට දෙමු. අපි කට දාමු තුනට. ඔව්, කට තුනට දානවා. ඊට පස්සේ බඩ. ඒ බඩම විතර නෙමෙයි, අර හිප්. ෂේප් එක නේ. ඒක දානවා මම හතරට. ඇස්. ඔය ඇස් කතා කරනවා. ඇස් දානවා මම පහට. ඕ! ඒක මම දානවා දෙකට. කොණ්ඩේ මට නම් ඉතින් ඕන එකක් අවුලක් නෑ. දිග වුණත් කමක් නෑ, කොට වුණත් කමක් නෑ. ඒක දාමු අපි හයට විතර. ඊට පස්සේ නහයද මේ මොකද්ද? නහය නේ. නහය නම් ඉතින් හතට වගේ දාමු. ඊට පස්සේ තොල් දෙක. තුනයි මේකයි මාරු කරගන්න. බැහැ. ඔයාට දැන් මේ ඕකේ හරි. එහෙනම් දැන් ඉතින් මේ ලිස්ට් එක දාලා තියෙනවානේ, අපි අටට දාමු තොල් දෙක. ඊට පස්සේ කකුල් දාන්නේ නවයට. කන ඉතින් 10ට තමයි. ඔව්. මචං මට කතා කරන්න දෙයක් නෑ මේ ගැන, වැඩක් නෑ. ඕන ඒක මචං කතා කරලා වැඩක් නෑ. ඕනම කොල්ලෙක්ගේ තේරීම් ටික මේක වෙන්න ඕනේ. එහෙම නෑ වෙනවා කියන්නේ. එහෙම නෑ, සමහර අය ෆස්ට් රේට් කරනවා ඇස් දෙක, මේ ලිප්ස් එහෙම. ඔව්, හරි.